හෙලෝ මයි ෆ්‍රෙන්ඩ්ස්, කොහොමද ඔයාලට? නත්තල වෙනුවෙන් වීඩියෝ එකක් අරන් එන්න බැරි වුණා. ඉතින් ටිකක් අසනීපෙන් හිටියේ. ඔන්න කටහඬ හොඳ වෙච්ච ගමන්ම ඔයාලට නත්තල වෙනුවෙන් විශේෂ වීඩියෝ එකක් අරන් ආවා මං. අපිට සාමාන්‍යයෙන් නත්තල් කාලෙදී විශේෂ දේවල්, නත්තලට ආවේනික දේවල් අහන්න දකින්න ලැබෙනවා. අපි හැමෝම ආසයි ඒකට. ඉතින් අද යුකි තීරණය කරා මේ නත්තලේ අපට අහන්න දකින්න හම්බෙන නත්තලට ආවේනික දේවල් අපි ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා ඔයාලත් එක්ක කතා කරන්න. Okay my friends, let's go to video. පුංචි බබාලා නිතරම ආස අපි දන්න කෙනාගෙන් පටන් ගමු. Santa Claus. Santa Claus කියනවා නත්තල් සීයා. Santa Claus නත්තල් සීයා. Okay. Mrs. Claus. Mrs. Claus කියනවා නත්තල් සීයාගේ බිරිඳට. නත්තල් සීයාගේ බිරිඳට කියනවා අපි Mrs. Claus. මේවා කල්පිත. අපි බලමු. ඊට පස්සේ නත්තල් සීයා යන කරත්තය, පිනිමුවන් ඇදගෙන යන කරත්තයට අපි කියනවා slide. slide. නත්තල් සීයා යන කරත්තය, පිනිමුවන් ඇදගෙන යන කරත්තයට අපි කියනවා slide. රේන්ඩියර් නත්තල් සීයාගේ කරත්තය ඇදගෙන යන පිනිමුව. රේන්ඩියර් කියනවා පිනිමුව. ඔයාලා දන්නවා පිනිමුවන් මැදි කරත්තේ තමයි නත්තල් සීයා ඉන්නේ. පිනිමුව. next one රුඩෝල්ෆ් කියන්නේත් කල්පිතයක්. මේ නත්තල් සීයාගේ පිනිමුවන්ගෙන් කරත්තේ ඇදගෙන යන පිනිමුවන්ගෙන් 9 වෙනියා තමයි රුඩෝල්ෆ්. එයා බාලයා. නමුත් මේ 9 දෙනාටම නායකත්වය දෙන්නේ රුඩෝල්ෆ්. රුඩෝල්ෆ්ගේ නහය රතුයි. විශේෂත්වය වෙන්නේ නහය රතු පිනිමුවා රුඩෝල්ෆ්. එල්ෆ් කියන්නේ නත්තල් සීයාගේ සහායකයා. එල්ෆ්ට තියෙනවා මැජික් පව එකක්. මෙයා ශීරපායි, කන් ලොකුයි, මනුස්ස ශරීරයක් තියෙනවා. ටිකක් හරි අමුතු කුරුමිට්ටෙක්. මේ එල්ෆ් ඔයාලා ෆිල්ම් වල එහෙම දැකලා ඇති. මේ එල්ෆ්ට තියෙනවා මැජික් පව එකක්. ඒකෙන් තමයි නත්තල් සීයා පිනිමුවත් එක්ක ලෝකෙ වටේම යන්නේ. එල්ෆ්ගේ උදව්වෙන්. එල්ෆ් තමයි නත්තල් සීයාගේ සහායකයා. Okay, next one. North Pole කියනවා උත්තර ධ්‍රවය. සැන්ටාගේ වර්ක්ෂොප් එක, ඒ වගේම එල්ෆ්ගේ විලේජ් එක, රේන්ඩියර්ලාගේ ෆීල්ඩ් එක, මේ ඔක්කොම තියෙන්නේ North Pole එකේ. කියන්නේ උත්තර ධ්‍රවයේ තමයි නත්තල් සීයාගේ කාර්යයන් ඔක්කොම සිද්ධ වෙන්නේ. තෑගි යොතන්නේ, පිනිමෝ ජීවත් වෙන්නේ, එල්ෆ් ජීවත් වෙන්නේ, එල්ෆ්ගේ ගම්මානේ මේ ඔක්කොම තියෙන්නේ North Pole. ඒ කියන්නේ උත්තර ධ්‍රවයේ සීතලේ. Next one. ක්‍රිස්ට්මස් ට්‍රී නත්තල් ගස. අපි ඔයාලා හැමෝම හදනවා ක්‍රිස්ට්මස් ට්‍රී නත්තල් ගස. Okay, next one. ස්ටාර් තරුව තමයි නත්තල් ගහේ උඩම අපි සරසන්නේ. විශේෂයෙන් ඔය ජේසු බිරිඳුගේ උපතත් සමග දර්ශනය වෙච්ච වල්ගා තරුව නිරූපණය කරමින් තමයි අපි තරුවක් නත්තල් ගහ උඩ සරසන්නේ. next one. ලයිට්ස් ඔයාලා දන්නවා නත්තල් ගහ සහ නත්තල් කාලේ අපි නිවස සරසන්න ලයිට්ස් භාවිතා කරනවා. ලයිට්ස් දන්නවනේ. Okay, next one. ක්‍රිස්ට්මස් හැට්. ඒ කියන්නේ නත්තල් සීයාගේ සහ නත්තල් කාලෙට අපි හැමෝම යූස් කරන තොප්පිය. විශේෂයෙන් නත්තල වෙනුවෙන් ක්‍රිස්ට්මස් හැට්. ඊළඟට ක්‍රිස්ට්මස් ස්ටෝකින්. නත්තල් කාලෙට අපි අනිවාර්යෙන්ම නත්තල් ගහේ අපි එල්ලනවා මේස් එකක්. මෙන්න මේකට තමයි නත්තල් සීයා තෑගි ගෙනත් දාන්නේ. ක්‍රිස්ට්මස් ස්ටෝකින්. next one. bells වලට පුංචි bells වලට නත්තල් කාලේ විශේෂ අවධානයක් සහ විශේෂ තැනක් යොමු වෙනවා. එතකොට bells ඔයාලා දන්නවා සීනු. next one. ටින්සෙල් කියන්නේ සැරසිල්ලක්. මේක මේ ලෝහමය දිලිසෙන තීරු වලින් වැලක් වගේ හදන සැරසිල්ලට අපි කියනවා ටින්සෙල්.
ටින්සෙල් සැරසිල්ල. ඊට පස්සේ හොලි කියනවා මේ චෙරි අතු තුනක් එක්ක අපි හදන සැරසිල්ල හොලි එකක් කියලා අපි කියනවා. මේක මේ හින්දු ආගමේ හෝලි නෙමෙයි. මේක හොලි. ඒක අපි චෙරි අතු තුනකින් හදන්නේ. ඊළඟට කැන්ඩල්ස් කියන්නේ ඉටිපන්දම්. නත්තල් ක්‍රිස්මස් කැන්ඩල්ස් වලට අපි ආසයි කැමති විවිධ වර්ණ වලින් තියෙනවා. රතු පාට වර්ණයන්ට කැමති. නත්තල වෙනුවෙන් අපි යොදා ගන්නවා කැන්ඩල්ස්. ඉටිපන්දම්. ව්‍රේත් කියන්නේ මල් වඩම කියන එක. නමුත් ක්‍රිස්මස් වලදී ව්‍රේත් කියන්නේ අපි අර මල් වලින් හදන්නේ රවුමක්. ගෙදර දොරේට අපි තියන්නේ දොරේ. අන්න ඒක තමයි ව්‍රේත් මල් රවුම. ඊට පස්සේ ටොයිස් සෙල්ලම් බඩු. නත්තල් ගහ පුරාවටම අපි ටොයිස් සෙල්ලනවා. සහ නත්තල් ගහ බිමින් අපි තියනවා ටොයිස්. මේවා නත්තල් කාලේ නිතර කතා වෙන නිතර දකින දේවල්. ඕනමන්ට් කියනවා අපි ඔය සැරසිලි එල්ලන්නේ විවිධ දැන් මේ පික්චර් එකේ තියෙනවා වගේ පුංචි බෝල්ස් එහෙම නැත්නම් ස්ටාර්ස් මේ වගේ ඕනමන්ට්ස් කියනවා විවිධ ටූල්ස් අපි නත්තල් ගහේ එල්ලන. next one presents තෑගි. මේ නත්තල් කාලෙට තෑගි වලට විශේෂ තැනක් හිමි වෙනවා. presents තෑගි. ඊට පස්සේ මේ තෑගි රැප් කරන්න අපට ඕන වෙනවා wrapping paper කියන්නේ අපි තෑගි යොදන්න යූස් කරන paper. ලස්සන නත්තල් කාලෙට පිනිමුව ඉන්න bells තියෙන ලස්සන wrapping papers තියෙනවා. next one Christmas cracker කියන්නේ cracker කිව්වම අපට මතක් වෙන්නේ ගිනි කෙලි. නමුත් ක්‍රිස්මස් වලදී අපි cracker යූස් කරන්නේ දැන් මේක ටොෆියක් වගේ වත්තලා ඇතුලේ තියෙන්නේ ඔය චූටි සුබ පැතීමේදී ඔය විසිවෙන චූටි බිට්ස් කෑලි තියෙන්නේ. අන්න ඒව තමයි cracker එකක් ඇතුලේ තියෙන්නේ. okay Christmas cracker. next one cards. නත්තලේදී අපි ගොඩක් යූස් කරනවා කාඩ්ස්. අපේ ග්‍රීටින්ස් සුබ පැතුම් එකිනෙකාගේ සුබ පැතුම් කාඩ්ස් වමාරු කරගන්නවා. නත්තල් කාඩ්ස් වලට විශේෂයෙන් වෙළඳ පොලේ ලොකු තැනක් හිමි වෙලා තියෙනවා කාඩ්ස්. ස්නෝ ග්ලෝබ් කියන්නේ නත්තල් කාලේ ගෙදරක සරසන්න අපි යූස් කරනවා. දැන් මේ රූපේ තියෙනවා වගේම ග්ලෝබ් එකක්. ඒ කියන්නේ ගෝලයක් ඇතුලේ නත්තල් සැරසිලි කරපු ග්ලෝබ් එකක්. ස්නෝ ග්ලෝබ් හිම වලින් සරසලා තියෙන්නේ. චිමිනි කියන්නේ දර පෝරණුව. මේ පෝරණුවත් සරසනවා සාමාන්‍යයෙන් නත්තලේදී. මොකද චිමිනියෙන් බහැලා තමයි නත්තල් සිය ගෙවල් වලට ඇතුල් වෙනවා කියලා හිතන්නේ. okay next one පොයින්සෙටිය කියන්නේ මල් විශේෂයක්. මේක චූටි මලක්. අර බෝගන් විලාවල වගේ මේකේ මේ කොළත් වර්ණයි. රතු පාට වර්ණ ගන්නවා. මල ආසන්නයේ තියෙන කොළ කිහිපය මේ ඡායාරූපේ තියෙන්නේ ඒ පොයින්සෙටිය. මේ මල් තමයි විශේෂයෙන්ම මෙක්සිකෝ මල් වර්ගයක්. මේක ආවේනිකයි මෙක්සිකෝ සහ ඇමරිකන් කලාපයට. විශේෂයෙන් දැන් ලංකාවේ දකින්න නැති වුණත් නත්තල් සැරසිලි වලට බොහෝ සෙයින් යොදා ගන්නවා මේ පොයින්සෙටිය කියන මල් විශේෂය. ඊළඟට ෆැමිලි කියන්නේ පවුල. නත්තලේ පවුලේ සතුටේ සමාදානය අපි බලාපොරොත්තු වෙනවා. එතකොට ෆැමිලි කියන වචනයත් පවුලක් විදිහට එකතු වීමත් බොහෝ විට නත්තලේදී අපිට දකින්න ලැබෙනවා. ස්නෝමෑන් ලංකාවේ හිම නොවැටුණත් හිම වැටෙන නත්තල් කාලෙට බොහෝ ගෙවල් වල දොරකඩ මේ ස්නෝමෑන් කෙනෙක් හදනවා. හිම මිනිස්සෙක් හදනවා. ස්නෝමෑන් ඔයාලා දන්නවා මේවා. ටර්කි නත්තල් කෑම මේසේ විශේෂයෙන් පිට රටවල කළු කුම්මස් යොදා ගන්නවා. එතකොට ටර්කි කියනවා කළු කුම්මස් වලට. දැන් ලංකාවේ නම් චිකන් යොදා ගන්නවා. එතකොට next one ක්‍රිස්මස් පුඩින් කියන්නේ නත්තල් කාලේ විශේෂයෙන් ගෙවල් වල ක්‍රිස්මස් කේක් එක වගේම පුඩින් එකක් හදනවා. ඒකට විශේෂ රෙසිපි එකක් තියෙනවා. ක්‍රිස්මස් පුඩින්. චෙස්නට් කියන්නේ ධාන්‍ය විශේෂයක්. ඔය රටකජු වගේ ලංකාවේ දකින්න නැහැ. නමුත් චෙස්නට් ගන්න තියෙනවා ලංකාවේ. නත්තලේදී විශේෂයෙන් චෙස්නට් යූස් කරනවා කෑම වර්ග හදන්න. කුකීස් නත්තල් බිස්කට්. කුකීස් කියන්නේ විවිධ නතරට ආවේනික හැඩවලින් සමන්විත කුකීස් හදනවා. කුකීස් නත්තල් කෑම මේසෙට නැතුවම බෑ.
මේ කුකිස් අතර විශේෂ කෙනෙක් ඉන්නවා. එයා තමයි ජින්ජර් බ්‍රෙඩ්. ඔය අපි ඉස්සර කිව්වේ ඉඟුරු පාම්මල්ලි කියලා. මේ ජින්ජර් බ්‍රෙඩ් කියන්නේ මේ ඉඟුරු පාම්මල්ලිගේ හැඩයට හදපු විශේෂ කුකි එක ජින්ජර් බ්‍රෙඩ්. නත්තලට විශේෂයි. next one peppermint. නත්තල් කාලේ මේ කොළ සුදු සහ රතු සුදු peppermint. නත්තල් කෑම මේසෙට යොදා ගන්නවා. peppermint. peppermint කියලා කියන්න පුළුවන්. peppermint කියලා කියන්නත් පුළුවන්. next one candy cane. candy කියන්නේ පැණි රස. එතකොට මේ කැන්ඩි කේන් කියන්නේ මේ යෂ්ටියක් වගේ හැදුණු පැණි රස කූරු වලට මේක නත්තල් කෑම මේසෙට විශේෂ තැනක් ගන්නවා කැන්ඩි කේන්. singing carol. carol ගායනා කිරීම නත්තලේ විශේෂ තැනක් ගන්නවා carol. එතකොට එකතු වෙලා හැමෝම carol ප්‍රසංග තියෙනවා. පාරේ carol ගායනා කරනවා. දේවස්ථානයේ carol ගායනා කරනවා. එතකොට ක්‍රිස්මස් ඒව් කියනවා. නත්තල් සැඳෑව. නත්තල් කෑම මේසෙ තියෙන හැම ගෙදරම නත්තල් සැඳෑව නත්තල ලබනකම් බලාපොරොත්තු වෙමින් ඉන්නේ. නත්තල් සැඳෑව ක්‍රිස්මස් ඒව්. එතකොට ක්‍රිස්මස් ටයිඩ් කියන්නේ නත්තල් සමය. ක්‍රිස්මස් ටයිඩ් නත්තල් සමය. ඉතින් මම කිතුණුවෙක් නොවුනත් මම බෞද්ධයෙක්. නමුත් මං නත්තලට කැමති. ඉතින් මේ නත්තලේ විශේෂයෙන් අපි කතාවෙන් ඇහෙන දකින නත්තලට ආවේනික සැරසිලි සහ කෑම වර්ග වලට ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා අද මම ඔයාලත් එක්ක කතා කරේ. මම හිතනවා මේ වීඩියෝ එකට ඔයාලා කැමති වෙයි කියලා. හැමෝටම Merry Christmas and Happy New Year කියන ගමන් මම ඔයාලට කියනවා මගේ channel එකේ පහුගිය වීඩියෝස් බලන්න මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම මතක ඇතුව subscribe කරලා තියාගන්න. Okay my friends, don't forget to subscribe me and please share this video with your friends. Okay, bye bye. See you next year. Okay, Happy New Year.